මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න ඔයාගේ මුදල් ගොඩක් ඉතුරු වෙයි මේ වීඩියෝ එක නිසා. මම ඕගලන්ට කියන්න යන්නේ මෙන්ට කෙනෙක් කොච්චර තමන්ගේ ලයිෆ් එකට වැදගත්ද? එතකොට වැදගත්ද එහෙම නැත්නම් නැද්ද? ඊට අමතරව මේ මෙන්ට කෙනෙක්ව කොහොමද සිලෙක්ට් කරගන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන් තමයි මම කතා කරන්න channel එකේ අපි මේකකුත් දැම්මා. ඒක කොහොමද හොරුන්ව වංචාකාරයින්ව වගේ කට්ටියව අඳුනගන්නේ? ඉතින් මතක තියාගන්න මේක ඒ කියන්නේ ඉන්වෙස්ටර් කෙනෙක් වෙනවා කියන ගමන හරියට නිකන් වංකගිරිය යනවා වගේ වැඩක්. එතකොට ඔයාට ඇයි මෙන්ට කෙනෙක් අවශ්‍ය වෙන්නේ? ඔයා හරි පාරේ යවන්න. ඒ කියන්නේ දැන් ඔයා වැරදි පාරක යනවනම් ටක් ගාලා කන්ට එකක් ගැහුවා නෑ. ඔබ යන්නේ වැරදි පාරේ. ඔබ යන්න ඕනේ මෙන්න මේ පාරට කියලා ඔයාට තදින් ඔයාගේ මනසට දැනෙන විදිහට කියන්න පුළුවන්. හරි මෙන්ට කෙනෙක්ට විතරයි. සමහරට ඔයාට බනින්න වෙයි, සමහරට ඔයාට ඉන්සල්ට් කරන්න වෙයි, මොනවා හරි කරලා ඔයා හරි මයින්ඩ්සෙට් එකට අරගෙන ඔයාව හරි පාරේ දක්කගෙන යන එක තමයි මෙන්ට කෙනෙක්ගේ වැඩේ. ඒතර ඔයා මෙන්ට කෙනෙක් නැතුව ලයිෆ් එකේ ගියොත් එහෙම දැන් මටත් මෙන්ට කෙනෙක් කියලා. මෙන්ට කෙනෙක් නැතුව ලයිෆ් එකේ ගියොත් එහෙම මොකද වෙන්නේ? ඔයා වැරදි පාරවල් වල යනවා. ඊට පස්සේ ටයිම් එක වේස්ට් කරනවා. නමුත් ඔයාගේ පර්සනලි ඔයාගේ කැපිටල් එක ග්‍රෝ වෙන්නේ නැහැ. ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම්. ඒ කියන්නේ ටයිම් ඇන්ඩ් මනි ෆ්‍රීඩම් නේ අපි කතා කරන්නේ. ඒක ලබා ගන්න. එතකොට අපි කොහොමද මෙන්ට කෙනෙක් හොයාගන්නේ හරි කෙනෙක්? මම මෙන්න මේ දෙන ක්‍රයිටීරියාස් ටික ඔයා කල්පනා කරලා බලන්න. මම ඇත්තක්ද මේ කියන්නේ බොරුවක්ද? බොරුවක් නම් බොරු කියලා කමෙන්ට් එකක් දාන්න. මේක බලලා ඉවර වෙලා. හරි? එතකොට නිතරම රියල් ඉන්වෙස්ටර්ස්ලා එයාලගේ ගෙවල් සහ වාහන ෂෝ ඕෆ් කරන්නේ නැහැ. වාහනයක යන්න පුළුවන් ඒක වීඩියෝ එකක් කරන්න පුළුවන්. නමුත් ෂෝ ඕෆ් කරන්නේ නැහැ. ඒකට මූලික ස්ථානයක් දීලා වැඩ කරන්නේ නැහැ. මොකද ගෙවල් සහ වාහන කියන්නේ ලයබිලිටිස්. දැන් උදාහරණයක් විදිහට වොරන් බෆට් කියන්නේ ලෝකෙ ඉන්න টොප් ලෙවල් එකේ ඉන්වෙස්ටර් කෙනෙක්. නමුත් තාමත් වොරන් බෆට් මොඩස්ට් හවුස් එක ජීවත් වෙන්නේ. මොඩස්ට් විහිකල් එකක් යූස් කරන්නේ. හරි. ලෝකෙ ඉන්න ගොඩක් බිලියනර්ස්ලා මේ වගේ. ඒතර නිතරම මතක තියාගන්න ඔයාට කවුරු හරි කෙනෙක් එයාගේ වාහනේ හෝ ගේ ප්‍රොමෝට් කරලා ඔයාට එයාගේ යම්කිසි එයාගේ මෙන්ටර්ෂිප් එක ගන්න කියලා කියනවා නම් දුවන්න. හරිද? සම්බන්ධ වෙන්න නෙමෙයි හිතන්නවත් එපා දුවන්න. ඒ කියන්නේ මොකද අනිවාර්යයෙන්ම ස්කෑම කෙනෙක්. මතකනේ ෆාස්ට් රීසයිකල්. ඒතර අනිවාර්යයෙන්ම ස්කෑම කෙනෙක්. ඒතර ඒකත් මමත් ඒ කියන්නේ මේ දේවල් පහු කාලෙක තමයි ඉගෙන ගත්තේ. ඉතින් අනිවාර්යයෙන්ම වට ලොකු ප්‍රොබබිලිටි එකක් තියෙනවා ස්කෑම කෙනෙක්ට අහු වෙන. මේ බලන්න ලෝකෙ ඉන්න බිලියනර්ස්ලා යූස් කරන vehicles මාක් සකර්බර්ග් Honda Fit එකක් යූස් කරනවා. හිතන්න මේ බලන්න වොරන් බෆට් මොඩස් කාර් එකක් යූස් කරන ස්ටිව් බැල්මර් හරි මයික්‍රොසොෆ්ට් එතන රෝමන් කියලා කෙනෙක් ඉන්නවා මෙතන ස්ටිව් වොස්නියැක් තේරෙනවද? ඒතර මේ බිලියනර්ස්ලාට මේ වාහන සහ ගෙවල් පිළිබඳ උනන්දුවක් නැහැ. ඒතර ඒක පිටිපස්සෙන් ගොඩාක් කවුරු හරි කෙනෙක් දුවනවා නම් ඒ කෙනා ඉන්වෙස්ටර් කෙනෙක් නෙමෙයි ඒ කෙනා ස්කෑම කෙනෙක්. හරි? මේ තියෙන වොරන් බෆට්ගේ හවුස් එක. අර පේන බිලියන කෙනෙක්ට කොහොම ගයක් තියෙන්න ඕනේද? මොකද බිලියනර්ස් are interested business develop කරන්න මිසක් මේ එක එක ලයිෆ් ස්ටයිල් වත් ඒ දේවල් වලට නෙමෙයි. හරි? ඒ දේවල් ඕනනම් ඒගොල්ලන්ට ගන්න පුළුවන්. වොරන් බෆට් ප්‍රයිවට් ජෙට් එකක් පවා තියෙනවා. නමුත් මේ දේවල් ඒගොල්ලෝ ප්‍රොමෝට් කරන්නේ නැහැ. ඒගොල්ලෝ ප්‍රොමෝට් කරන්නේ ඉන්වෙස්ට්මන්ට් මයින්ඩ්සෙට් එක, growth mindset එක. අරක පෙන්නලා එන්න කියනවා කියන්නේ ඔයාව ඉමෝෂනලි අල්ලගන්න හදන්නේ. ඉතින් ඉමෝෂනලි ඔයාව මාකරි නිකන් අර සිහිනයක් පෙන්නලා ඔයාව මේ කරගන්න හදන්නේ. ඉතින් ඒක නිසා මෙන්ට කෙනෙක් සිලෙක්ට් කරනකොට මේ කරුණ අනිවාර්යෙන් බලන්න. මම පොඩි ටෙස්ට් එකක් දීලා තියෙනවා. ඒතර මෙන්න මේ ටෙස්ට් එක බලන්න ඕගොල්ලෝ. මුලින්ම බලන්න ඔයාට මේ අයිඩෙන්ටිෆයි කරන ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම් උගන්වන්න ටීචර් කෙනෙක් ඔයාට මෙන්ටර්ෂිප් එකක් අවශ්‍ය නම් මෙන්ට කෙනෙක් අවශ්‍ය නම් අනිවාර්යෙන් මෙන්න මේ රෙඩ් සයින්ස් ඒ කියන්නේ ඔයාට රෙඩ් සයින්ස් තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ ගුරුවරයෙක් ඔයා මේ ගුරුවරයා සිලෙක්ට් කරගන්නවද නැද්ද කියන එක බලනකොට ඔයාට මේ රෙඩ් මාක්ස් තියෙනවා ටක් ගාලා. එතකොට ඔයාට මේ මාක්ස් දිගේ ෆිල්ටර් කරගෙන ගියා නම් ඔයාට මේ ගුරුවරයා සිලෙක්ට් කරනවද නැද්ද කියන එක ඔයාව මේ ගමනේ ටයිම් ඇන්ඩ් මනි ෆ්‍රීඩම් ගන්න ඔයාව ගයිඩ් කරනවද නැද්ද කියන එකට ඔයාට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මෙන්න මේ ටෙස්ට් ටික කරොත්. මුලින්ම බලන්න එයාගේ ඇකඩමික්ස් බලන්න තියෙනවා නම් බලන්න. හරිද? ගොඩක් ඉන්වෙස්ටර්ස්ලාට ඇකඩමික්ස් තියෙනවා. ගොඩක් ඉන්වෙස්ටර්ස්ලා ඇකඩමික් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන කට්ටිය. normally ඉන්වෙස්ටර්ස්ලාට තියෙන්නේ ඉකොනොමික්ස් and ෆයිනෑන්ස් බෑග්ග්‍රවුන්ඩ් එකක්. මතක තියාගන්න. සේල්ස් and මාකටිං බෑග්ග්‍රවුන්ඩ් එකක් නෙමෙයි. ඉන්වෙස්ටර් කෙනෙක්ට normally තියෙන්නේ ඉකොනොමික්ස් or ෆයිනෑන්ස් බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි තියෙන්නේ.
හරි. හැබැයි මේක විතරක් ප්‍රමාණවත්ද? කොහෙත්ම නෑ. කොහෙත්ම නෑ. එතකොට කාට හරි කෙනෙක්ට තියෙන සේල්ස් බෑග්ග්‍රවුන්ඩ් එකක් නම් දැන් උදාහරණයක් විදිහට ඔයාලට බ්‍රෝකර් ෆර්ම් එකක ගියාම ඔයාට ඉන්වෙස්ට්මන්ට් ඇඩ්වයිසර් කියලා ඔයාට ලබා දෙන්නේ සේල්ස් ඒජන්ට් කෙනෙක්. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ෆ්‍රන්ට් ඔෆිස් සේල්ස් ඔෆිසර් කෙනෙක් ලබා දෙන්නේ. එහෙම නැතු ඔයාට අර බෑක් ඔෆිස් එකේ ඉන්න ඉන්වෙස්ට්මන්ට් ඇනලයිස් කරන කෙනෙක් නෙමෙයි ලබා දෙන්නේ. ඒගොල්ලෝ ඔයාට ලබා දෙන්නේ ඒ කියන්නේ ඉන්වෙස්ට්මන්ට් ඇඩ්වයිසර් කියලා නමාවට ඇත්තටම ඒගොල්ලන්ගේ සේල්ස් ඒජන්ට් කෙනෙක්. ඒගොල්ලන්ට ඕන ඔයාලව වැඩිපුර ට්‍රේඩ් කරවන්න. එතකොට එහෙම කෙනෙක් තමයි ඔයාට ලබා දෙන්නේ. එතකොට ඔයා බලන්න යාට තියෙන්නේ ඉකොනොමික්ස් ඇන්ඩ් ෆයිනෑන්ස් බෑග්ග්‍රවුන්ඩ් එකක්ද? ඔන්න ෆස්ට් ටෙස්ට් එක. හැබැයි මේක පාස් වුණා කියලා ගන්න එපා. ඊළඟට ඔයාට money and time freedom එක අරන් දෙන්න පුළුවන්ද? Tamanට money and time freedom එක නැති කෙනෙක්ට? එහෙමනම් එයා අනිවාර්යෙන්ම ව්‍යාපාර හිමිකරුවෙක් වෙන්න ඕනේ. ඉන්වෙස්ටර් කෙනෙක් වෙන්න ඕනේ. එයා රැකියාවක් කරන පුද්ගලයෙක් වෙන්න බෑ. එහෙනම් දෙවනියට ඔයා අහලා බලන්න ඕනේ ඔයා ජොබ් එකක් කරන කෙනෙක්ද ජොබ් එකක් නොකරන කෙනෙක්ද? එතකොට ජොබ් එකක් කරන කෙනෙක් නම් අනිවාර්යෙන්ම එයාට ඔයාව ජොබ් එකක් නොකර money and time freedom අරන් දෙන්න ලීඩ් කරන්න ගයිඩ් කරන්න බෑනේ. ජොබ් එකක් කරන කෙනෙක් නම්. හරි. එතකොට normally investors ලා jobs කරන්නේ නැහැ. ඒගොල්ලෝ තමන්ගේ පුජ්‍යලික ව්‍යාපාර තමයි කරන්නේ. තමන්ගේ පුජ්‍යලික ව්‍යාපාර වල ආයෝජනය කරලා තියෙනවා. අනිත් අයගේ ව්‍යාපාර වල ආයෝජනය කරලා ඒක ඇනලයිස් කරලා ඒකින රිටර්න් එකක් ලබා ගන්න එක තමයි කරන්නේ. තමන් පුජ්‍යලිකව තව මිනිස්සෙක් යටතේ වැඩ කරන අකමැති කෙනෙක් තමයි ඉන්වෙස්ටර් කෙනෙක්, එන්ටර්ප්‍රෙනර් කෙනෙක් බවට පත් වෙන්නේ. එහෙනම් දෙවනියට අහන්න ජොබ් එකක් කරනවාද? එහෙනම් ජොබ් එකක් කරන්නේ නැත්නම් ඒ ටෙස්ට් එකත් පාස්. එතකොට මේ දෙක විතරක් ඇතිද? නෑ. කොහෙත්ම නෑ. ඊළඟට තුන්වෙනියට අහන්න මොනවද ඔයාගේ පුජ්‍යලික ව්‍යාපාර? හරි. Ask about his personal business and investment. How he made living from passive income. ඔයා කොහොමද ජොබ් එකක් නොකර passive income එකෙන් time freedom එක හදාගත්තේ? ජොබ් එකක් නොකර ඔයා කොහොමද මේ තැනට ආවේ? අන්න ඒක අහන්න. ඔයා කොහොමද ජොබ් එකක් නොකර ඔයාගේ පුජ්‍යලික ව්‍යාපාර සහ ආයෝජන වලින් ජීවත් වෙන්නේ? එතකොට එයාට පුළුවන් වෙනවා හරි. මගේ පුජ්‍යලික ව්‍යාපාරේ මම මෙන්න මේ කියන ප්‍රොඩක්ට්ස් මම විකුණනවා. මම මෙන්න මේ කියන ඉන්වෙස්ට්මන්ට්ස් මම කරලා තියෙනවා. සම්පූර්ණ වාට පික්චර් එකක් දෙන්න බැරි වෙයි. ඒ කියන්නේ යාගේ තියෙන ඔක්කොම ඔයාත් එක්ක ෂෙයා කරගන්න එකක් නැති වෙයි. මොකද එහෙම කියන්න බෑනේ. පබ්ලිකලි කියන්න බෑනේ. නමුත් යම්කිසි සාධාරණ ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන් ප්‍රමාණයක අයිඩියා එකක් ලබා දෙයි. එහෙනම් ඒ ටෙස්ට් එකත් පාස් නම් පමණක්. එයාගේ පුද්ගලික ව්‍යාපාර මොනවද? පුද්ගලික ආයෝජන මොනවද? එහෙම නැත්නම් මේ මෙන්ටරින් කරන එක විතරක්මද එයාගේ බිස්නස් එක? ඒතර අන්න ඒක අහන්න. එතකොට ඒ ටෙස්ට් එකත් පාස් නම් හරි. ඔයාට යන්න පුළුවන් ඊළඟට. ඊළඟට අහන්න ප්‍රූෆ්ස් මොනවද තියෙන්නේ? එයාගේ ඉන්වෙස්ට්මන්ට්ස් වලට මොනවද ප්‍රූෆ්ස් තියෙන්නේ? පර්සනල් බිස්නසස් වලට මොනවද ප්‍රූෆ්ස් තියෙන්නේ? එතකොට යම්කිසි ඔයාට අහන්න පුළුවන් එයාගේ ඉන්වෙස්ට්මන්ට් යම්කිසි සම්පූර්ණ එක පෙන්වන්න බෑනේ. හරි. එතකොට යම්කිසි කොටසක් ඔයාලට යම්කිසි අයිඩියා එකක් ගන්න මෙයා ඇත්තටම ඉන්වෙස්ටර් කෙනෙක්ද මෙයා ඇත්තටම මේ කෝටිපතියෙක්ද කියලා හොයාගෙන යම්කිසි පෝෂන් එකක් ඔයාගේ ඉන්වෙස්ට්මන්ට් එකේ යම්කිසි කොටසක් මට පෙන්වන්න කියලා අහන්න පුළුවන්. හරිද? යම්කිසි කොටසක් පෙන්වන්න කියලා අහන්න පුළුවන්. එතකොට ඒකත් එක කෑල්ලක්. එතකොට ඔයාට ට්‍රස්ට් එකක් බිල්ඩ් අප් වෙනවා. හරි. මෙයා ඇත්තටම ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් හදපු කෙනෙක් තමයි. එතකොට එයාගේ අහන්න පුළුවන් පුජ්‍යලික ව්‍යාපාරයේ වෙබ්සයිට්ස් වලට ඔයාලට ගිහින් බලන්න පුළුවන්. එයාගේ බිස්නස් ප්ලේසස් මොනවද කියලා අහන්න පුළුවන්. එයාලගේ කස්ටමර්ස්ලා කවුද කියලා බලන්න පුළුවන්. එතකොට ඇත්තටම ඔයාලට ප්‍රූෆ් එක ගන්න පුළුවන්. he's a genuine businessman. මෙයාගේ ඇත්තටම මෙයා product and services විකුණන කෙනෙක්. මෙයා ඇත්තටම ඉන්වෙස්ටර් කෙනෙක්. එතකොට එකෙන් ඔයාලට ප්‍රූෆ් කරන්න පුළුවන්. දැන් ඔයා හුවම හරි. ඔයා මෙන්න මේ භාණ්ඩ හා සේවා අලෙවි කරනවා. ඔයා කොහේද අලෙවි කරන්නේ? ඔයා මොනවද අලෙවි කරන්නේ? කවුද ඔයාගේ කස්ටමර්ස් ඇහුවාම බබ්බක් ගන්නවා නම් එයා ඇත්තටම ඉන්වෙස්ටර් කෙනෙක් හෝ බිස්නස්මන් කෙනෙක් නෙවෙයි. එයාට ඔයාව ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් හදාගන්න ඔයාව ඒ මාවතේ ගෙනියන්න ටිකක් අමාරුයි. ටිකක් නෙමෙයි බෑ. එයා නොකරපු දෙයක් ඔයාට කියන්න බෑනේ. ස්කෑමර් කෙනෙක්. ඒතර අහන්න ඊළඟ වැදගත්ම දේ. මෙන්න මේක ගොඩක් වැදගත්. අහන්න එයාගේ ඉන්වෙස්ට්මන්ට් මෙතඩ් එක කොහොමද ලෝකේ ඉන්න බිලියනර්ස්ලත් එක්ක මැච් වෙන්නේ? මොකද මේක 99% පිරිසක් ෆේල් වෙන සබ්ජෙක්ට් එකක්නේ. එහෙනම් එයාගේ ඉන්වෙස්ට්මන්ට් මෙතඩ් එක කොහොමද ලෝකේ টොප් බිලියනර්ස්ලත් එක්ක ෆිට වෙනවද? ෆිට වෙනවා නම් ඒ කොහොමද කියන එක වෙරිෆයි කරගන්න. එතකොට මේක ඊළඟ පොයින්ට් එක හතරවෙනි පොයින්ට් එක. හරි. මේ ටෙස්ට් එකත් පාස් නම් ඊළඟට හයවෙනි මේ පස්වෙනි පොයින්ට් එක තමයි මේක පස්වෙනි පොයින්ට් එක තමයි මේ කතා කරේ. ඒක පහට වැටිලානේ. හරි පහ. පස්වෙනි එක තමයි ඒක. ඒ කියන්නේ ඉන්වෙස්ට්මන්ට් මෙතඩ් මේක ගොඩක් වැදගත්. මේක වැදගත්ම පොයින්ට් එකක්. මේ ඉන්වෙස්ට්මන්ට් මෙතඩ්ස් කොහොමද ලෝකේ ඉන්න බිලියනර්ස්ලත් එක්ක මැච් වෙනවද?
ඒකත් මැච් වෙනවා නම් ඒක වැදගත්ම පොයින්ට් එකක්. ඒක ලියා ගන්න. ඊළඟට 6 වෙනි එක don't go to the people who beg you money. ඔයාගෙන් සල්ලි හිඟා කන මිනිස්සු ගාවට යන්න එපා. හරිද? ඇත්තටම ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම් එකක් හදපු කට්ටිය මේ රැකියාවක් නොකරන කට්ටිය ඔයාට ඒගොල්ලන්ව සිලෙක්ට් කරන්න දෙන්නේ නැහැ. ඔයා ගිහිල්ලා මෙන්න මෙච්චරක් හරි මං ඔයාට ලක්ෂයක් දෙන්නම් මගේ මෙන්ට වෙන්න කිව්වට ඔයාට එහෙම ඒගොල්ලන්ව සිලෙක්ට් කරන්න බෑ. ඒගොල්ලෝ තමයි ඔයාව සිලෙක්ට් කරන්නේ. ඔයා ෆිට් නම්. ඒ කියන්නේ ඔයා ෆිට් නම් ඒගොල්ලෝ විශ්වාස කරනවා හරි මේ පුජ්‍යලයට ටයිම් ඇන්ඩ් මනි ෆ්‍රීඩම් අරන් දෙන්න මේ පුජ්‍යලව ට්‍රේන් කරන්න පුළුවන් කියලා. ඒගොල්ලෝ විශ්වාස කරනවා නම් ඒගොල්ලෝ ඔයා කමිටඩ් කියලා විශ්වාස කරනවා නම් ඒගොල්ලෝ තමයි ඔයාව සිලෙක්ට් කරලා ඔයාව පාස් කරන්නේ. එහෙම නැතුව ඔයාට එයාලව සිලෙක්ට් කරන්න බෑ. හරි? ඔයා සල්ලි දැම්මත් ඒගොල්ලෝ සමහරට ඔයාට රිෆන්ඩ් එකක් දායි. ඔයා ෆිට් නෑ කියලා තේරෙනවා. ඔයා කමිටඩ් නෑ කියලා තේරෙනවා. ඒක මේක 6 වෙනි පොයින්ට් එක. 7 වෙනි පොයින්ට් එක තමයි වැදගත්ම පොයින්ට් එක. Real teachers are hard people. They don't spoon fed you. ඒ කියන්නේ ඔයාට හැන්දෙන් කවන්නේ නෑ. ඒගොල්ලෝ hard කට්ටිය. හරි? They treat their student as trash to change their mind. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ මයින්ඩ් එක වෙනස් කරන්න. හරි? නියම ටීචර් කෙනෙක් ඔයාට කුණු හarpෙන් උනත් බනින්න පුළුවන්. ඇයි? ඔයාගේ මයින්ඩ් එක වෙනස් කරනවා. ඔයා වැරදි පාරක යනවා නම් ඔයාට කුණු හarpෙන් හරි බැනලා ඔය පාරේ ගිහින් හරියන්නේ නැහැ. ඔයා මෙන්න මේ පාරේ යන්න කියලා ඔයාව ලීඩ් කරන්න, ඔයාව ගයිඩ් කරන්න, ඔයාගේ මයින්ඩ් එක චේන්ජ් කරන්න ඒ ගුරුවරයාට ඇබිලිටි එකක් තියෙන්න ඕනේ. එතකොට එහෙම ගුරුවරු hard, එහෙම ගුරුවරු soft නෑ. soft කෙනෙක්ට ඔයා යන පාත් එක වෙනස් කරන්න බෑ. ඇයි ඔයාට දෙමව්පියන්ට ඔයාව හදන්න බැරි උනේ? ඇයි ඉස්කෝලේ ගුරුවරුන්ට ඔයාව හදන්න බැරි උනේ? ඇයි? ඒගොල්ලෝ hard නැති නිසා. ඒගොල්ලෝ hard නැති නිසා. ඒක appropriate level එකකට hard වෙන්න ඕනේ. හරිද? අනිවාර්යෙන්ම. එතකොට එහෙම කරන්නේ ඒ මෙන්ටට ඕන ඔයාවත් ඒගොල්ලෝ වගේම hard පුද්ගලයෙක් කරන්න. ඔයාලවත් ඒගොල්ලෝ වගේම hard පුද්ගලයෙක් කරන්න. ඔයා ස්ටඩි කරන්න. ඩෑන් පෙනා ස්ටඩි කරන්න. රිච් ඩෑඩ් පුවර් ඩෑඩ් බුක් එක ස්ටඩි කරන්න. එතකොට ඒ ගුරුවරු කොයි තරම් hardද? ඒගොල්ලන්ගේ ස්ටුඩන්ට්ලාට කොහොමද ට්‍රීට් කරන්නේ? ඒගොල්ලෝ වැරදි පාරේ යනකොට කොහොමද ඒගොල්ලන්ව හරි පාරට ඇදලා ගන්නෙ? හරි? Because making financial freedom is only for hard people. Financial freedom කියන gift එක හම්බ වෙන්නේ hard මිනිස්සුන්ට විතරයි. Countries like in Sri Lanka only 1 in 5,000 make financial freedom. ලංකාව වගේ රටක financial freedom, ඒ කියන්නේ time and money freedom එක හදාගන්න මිනිස්සු 5000කට එක්කෙනෙක්. මේ 5000කට එක කියන්නේ free from both money and time freedom, free from job. ඒ කියන්නේ රැකියාවකින් නිදහස් වෙලා money and time freedom එක හදාගන්නේ 5000කට එක්කෙනෙක්. 5000කට එක්කෙනෙක්. කියන්නේ අර කන කැස් බෑවා විය සිදුරෙන් අහස බලනවා වගේ එක්කෙනෙක්. හරි. ඉතින් ඔයාලා හිතනවා නම් ඔයාලා අපිව මෙන්න මේ ටෙස්ට් ක්‍රයිටීරියාස් ටික යටතේ ඔයා ඇනලයිස් කරන. ඇනලයිස් කරලා ඔයාලට සිලෙක්ට් වෙනවා නම් අපි හොඳයි කියලා හිතෙනවා නම් අපේ තියෙන සියලුම මේ දේවල් ටික ඇනලයිස් කරලා මේ දේවල් ගැන තොරතුරු හොයලා ඔයාලට පුළුවන් අපේ ක්ලාසස් එක සම්බන්ධ වෙන දැනට අපි ස්ටුඩන්ට් 2500කට වඩා වැඩි පිරිසකට අපි උගන්වලා තියෙනවා. මේ තියෙන අපේ වෙබ්සයිට් එක මේකට අදාළ. ඉතින් අපේ තියෙනවා ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩින්, ඊළඟට ස්ටොක් මාකට්, ඊළඟට ඔන්ලයින් මාකටිං, ඩ්‍රොප් ෂිපින් සම්බන්ධයි. එතකොට අපි මේකෙන් උත්සාහ කරන්නේ ඔයා භාණ්ඩ සේවා අලෙවි කරන ව්‍යවසායකයෙක් බවට පත් කරලා ඒ ව්‍යවසායකයා උපයන මුදල් ටික කොහොමද කොටස් වෙළඳපොලේ ආයෝජනය කළා, කොහොමද ට්‍රේඩින් වල ආයෝජනය කරලා, කොහොමද ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩින් වල ඉන්වෙස්ට් කරලා, කොහොමද ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩින් වල ට්‍රේඩින් කරලා මේ මුදල් ටික වැඩි දියුණු කරගන්න කියන එක තමයි මේ කෝසස් තුනේම උගන්වන්නේ අපි. ඉතින් ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩින් ඇන්ඩ් ඉන්වෙස්ට්මන්ට් මාස්ටර් කෝස් එක ඇතුළේ ක්‍රිප්ටෝකරන්සි සම්බන්ධ A to Z අපි උගන්වනවා. හරි? so අපි දැන්ට අවුරුදු 3ක විතර ඉඳන් කොටස් වෙළඳපොළ අපි උගන්වන්න පටන් අරන් තියෙනවා. ස්ටුඩන්ට්ලා 2500කට විතර උගන්වලා තියෙනවා. එතකොට අනිත් එක අපේ තියෙන විශේෂත්වය තමයි අපේ ස්ටුඩන්ට්ලා අපිත් එක්ක කනෙක්ට් වුණාම අපි මේ ආයතනයේ පවතින තාක්කල් ඒ ස්ටුඩන්ට්ලාව අපි ඉස්සරහට අරගෙන යනවා. එහෙම නැත්නම් ක්ලාස් එක කරලා ඉවරයි. එහෙම එකක් නෑ. අපේ ගෲප් වල තාමත් ඉන්න ස්ටුඩන්ට්ලා ඉන්නවා දැනට අවුරුදු 3කට කලින් සම්බන්ධ වෙච්ච කට්ටිය. ඒතර ස්ටුඩන්ට්ලේ මොන හරි ඩිසිප්ලින් රේෂියෝ එකක් ඇරෙන්න අනිවාර්යයෙන්ම ඒක ඉස්සරහට යනවා ආයතනයේ පවතින තාක්කල්. ඒතර කොයිතරම් ඇඩ්වාන්ටේජ් එකක්ද? ඔයා අවුරුදු 20ක් අපිත් එක්ක ඉඳියොත් කොච්චර ඔයා ඉගෙන ගන්නද? ඔයා අවුරුදු 10ක් අපිත් එක්ක ඉඳියොත් කොයිතරම් ඉගෙන ගන්නද? එතකොට ඔයාලට මේ ටික ඉගෙන ගන්න පුළුවන්. ඊළඟට ස්ටොක් මාකට්. ඒක වැදගත්ම එකක්. ඒතර ස්ටොක් මාකට් එක ගැන A to Z අපි උගන්වනවා.
එතකොට මේකේ මේ තරම් ඒ කියන්නේ විශාල සිලබස් එකක් තියෙනවා. වාට ස්ටොක් මාකට් කෝසස් ඇති ඒවටත් ගිහින් බලන්න. ඒ වගේත් ඔයාලට 1 day seminar 2 day seminar එහෙම එකක් නෙමෙයි. මේකේ A to Z හරිද? පැය 50ක් 100ක් අරගෙන ලොකු ටයිම් එකක් අරගෙන ලොකු ඩියුරේෂන් එකක් ඇතුලේ අපේ ගෲප් එකෙත් තව වැටෙනවා පැය 50ක් විතර කන්ටෙන්ට් විතර ඒවත් එක්ක ඔක්කොම එකතු කරලා ඔයාව පර්ෆෙක්ට් ස්ටුඩන්ට් කෙනෙක් කරනවා. මේ සියලුම දේවල් වලට අපි ක්ලාසස් ඉවර වෙච්ච කට්ටියට එක්සෑම් එකක් තියලා ඒකෙන් පාස් කරලා අපිට සර්ටිෆිකේට් ඉෂුව කිරීමක් කරනවා. ඉතින් මේ වගේ process එකක් තමයි තියෙන්නේ. හරිද? මේ වගේ process එකක් තමයි. ඊළඟට අපේ තියෙනවා dropshipping eBay. හරිද? ඊළඟට Daraz, Alibaba. හරිද? එතනින් ගියාම මේ import procedure, email marketing, digital marketing මේ ඔක්කොම combine කරපු course එකක්. ඒතර මේ ටික ඔයාලට සම්බන්ධ වුණොත් ඔයාලට අනිවාර්යයෙන්ම ලොකු ගමනක් යන්න පුළුවන්. ඔයාලට මේකේ තන තවත් තොරතුරු ඕන නම් ඔයාලට අපේ තියෙනවා අපි වීඩියෝ මාලාවක් හදලා. ඒ වීඩියෝ මාලාවට ඔයා බලන්න ඕන නම් ඔයා කරන්න ඕනේ 077 WhatsApp message එකක් දාන්න. අපි latest පටන් ගත්ත ක්‍රිප්ටෝ කාසයක් තියෙනවා immediately සම්බන්ධ වෙන්න පුළුවන්. අනිත් අපේ online marketing course එක අපි ළඟදිම තව සාමාන්‍ය මේ 19 වගේ වෙනකොට අපි පටන් ගන්නවා. හෙට අනිද්දා වගේ වෙනකොට. ඉතින් ඒකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒක පොඩි discount එකකුත් තියෙනවා. එතකොට stock market classes නම් ඔයාලට immediately join වෙන්න පුළුවන්. මොකද ඒකේ අපි recorded system එකකට තමයි ඒක යන්නේ සහ අපේ group access එකක් ලැබෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේ criteria ටික ඔයාගේ ඔළුවේ තියාගත්තොත් ඔයාට අනිවාර්යයෙන්ම ගමනක් යන්න පුළුවන්. ඉතින් channel එකේ උගන්වන දේවල් හොඳයි කියලා ඔයාට හිතෙනවා නම් අනිවාර්යයෙන්ම subscribe එකක් දාන්න, bell notification ඔබාගෙන යන්න. එහෙනම් ඕල හැමෝටම සුබ දවසක්, ජය වේවා.